නොවැම්බර් 11ත් වෙනවා. හැමෝම අහනවා ඔෆර්ස් නැද්ද ඔෆර්ස් නැද්ද කියලා. ඉතින් මේ සැරේ නොවැම්බර් 11ට අපි දෙනවා සුපිරිම level 11 offers set එකක්. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරමු මේ ඔෆර්ස් මොනවද කියන එක. ඉතින් මේ ඔෆර්ස් තමයි starter combo, dual Glock combo, tactical combo, elite combo සහ බෝනස් කොම්බෝ. ඉතින් අපි දැන් බලමු මේ කොම්බෝ පැක්ස් වලින් ඔයාලට මොනවද හම්බ වෙන්නේ කියන එක. ඉතින් අපේ පළවෙනි කොම්බෝ පැක් එක තමයි ස්ටාර්ටර් කොම්බෝ පැක් එක. ඉතින් පොඩි අයට වගේම ටොයි ගන් කියන හොබි එකට එන්ටර් වෙන බිගිනර් ලෙවල් එකේ කෙනෙක්ටත් ගැලපෙනම කොම්බෝ පැක් එක තමයි මේ ස්ටාර්ටර් කොම්බෝ පැක් එක. ඉතින් මේ ස්ටාර්ටර් කොම්බෝ පැක් එකට හම්බ වෙන මොනවද කියන එක අපි දැන් බලමු. ඉතින් මේ කොම්බෝ පැක් එකත් එක්ක ඔයාලට හම්බ වෙනවා 007A කියන ටොයි BB pistol එක, ඒ වගේම M1911 කියන ජෙල් බුලට් ගන් එක. ඉතින් 3900ක් වටින මේ ගන්ස් දෙක ඔයාලට මේ ඔෆර් එකත් එක්ක මිලදී ගන්න පුළුවන් රුපියල් 2990කට. ඉතින් අපේ දෙවෙනි කොම්බෝ පැක් එක තමයි ඩුවල් ග්ලොක් කොම්බෝ පැක් එක. ඉතින් මේ කොම්බෝ පැක් එකට ඉන්ක්ලූඩ් වෙනවා Glock 18 shell ejecting toy guns දෙකක්. ඉතින් එකක් තමයි මෙන්න මේ සෑන්ඩ් කලර් එකයි බ්ලැක් කලර් එකයි මික්ස් වුණු මෙන්න මේ ටොයි ගන් එක. ඒ වගේම අනිත් එක තමයි ග්‍රීන් කලර් එකයි බ්ලැක් කලර් එකයි මික්ස් වුණු මෙන්න මේ ටොයි ගන් එක. ඉතින් ඔයාගේ යාළුවෙක් ඉන්නවා ටොයි ගන්ස් වලට ආස කරන ඔන්න දෙන්නටම එකතු වෙලා ගන්න පුළුවන් හොඳම කොම්බෝ පැක් එක තමයි අපේ ඩුවල් ග්ලොක් කොම්බෝ පැක් එක. ඉතින් මේ ගන්ස් දෙකේ වටිනාකම රුපියල් 13200ක් වෙනවා. හැබැයි ඔයාලට මේ ඔෆර් එකත් එක්ක මේ ගන්ස් දෙක මිලදී ගන්න පුළුවන් රුපියල් 4000ක ඩිස්කවුන්ට් එකක් එක්ක රුපියල් 9200කට. ඉතින් අපේ තුන්වෙනි කොම්බෝ පැක් එක තමයි ටැක්ටිකල් කොම්බෝ පැක් එක. ඉතින් මේ ටැක්ටිකල් කොම්බෝ පැක් එකට ඉන්ක්ලූඩ් වෙනවා 617 shell ejecting toy gun එකක්. ඒ වගේම Glock 18 black color එකේ shell ejecting toy gun එකක්. ඉතින් ටොයි ගන් කලෙක්ට් කරන ඔයාට ගැලපෙනම කොම්බෝ පැක් එක තමයි මේ ටැක්ටිකල් කොම්බෝ පැක් එක. ඉතින් මේ ගන්ස් දෙක වටිනාකම ගත්තොත් රුපියල් 14750ක්. හැබැයි ඔයාට මේ ඔෆර් එකත් එක්ක අපෙන් මේක මිලදී ගන්න පුළුවන් රුපියල් 3000ක ඩිස්කවුන්ට් එකක් එක්ක රුපියල් 11750කට. ඉතින් අපේ හතරවෙනි කොම්බෝ පැක් එක තමයි එලයිට් කොම්බෝ පැක් එක. ඉතින් තාත්තට සෙල්ලම් කරන්න Glock 18 sand color shell ejecting toy gun එකක් තියෙනවා. ඒ වගේම පුතාට සෙල්ලම් කරන්න මෙන්න මේ ටොයි ගන් එක තියෙනවා. ඉතින් මේ දෙකටම ඔයාලට ඉන්ක්ලූඩ් වෙනවා මෙන්න මේ වගේ සෝල්ජර් සෙට් එකකුත්. ඉතින් තාත්තටයි පුතාටයි දෙන්නටම සෙල්ලම් කරන්න හොඳම කොම්බෝ පැක් එක තමයි අපේ එලයිට් කොම්බෝ පැක් එක. ඉතින් මේ කොම්බෝ පැක් එකේ වටිනාකම රුපියල් 8550ක් වෙනවා. හැබැයි ඔයාලට මේ ඔෆර් එකත් එක්ක ඔයාලට මේක මිලදී ගන්න පුළුවන් රුපියල් 7600කට. හෝ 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 තාම ඔෆර්ස් ඉවර නෑ. අපේ පස්වෙනි ඔෆර් එක තමයි බෝනස් කොම්බෝ එක. ඉතින් කැප්ටන් ගාඩ් ස්ටෝර් එක හරහා මිලදී ගන්න ඕනෑම රුපියල් 10000ට වැඩි ඕඩර් එකක් සඳහා ටාගට් එකක් සහ රිට්‍රැක්ටබල් නයිෆ් එකක් ෆ්‍රී ඔයාට හම්බ වෙනවා. ඉතින් නොවැම්බර් 11 12 කියන දවස් දෙකේදී කැප්ටන් ගාඩ් ස්ටෝර් එකට ආවොත් ඔයාට 30% දක්වා ඩිස්කවුන්ට් එක්ක මේ කොම්බෝ පැක්ස් මිලදී ගන්න හැකියාවක් තියෙනවා. ඉතින් මම වෙබ්සයිට් එකේ යන්න ලින්ක් එක පහළින් දාලා තියෙනවා. ඒ වගේම ඔයාට මේ ගන්ස් ගැන ෆුල් රිවිව් වීඩියෝස් බලන්න ඕන නම් ඒවට ලින්ක්ස් මම පහළින් දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඒ ලින්ක්ස් වලින් ගිහිල්ලා මේ ගන්ස් ගැන ෆුල් අයිඩියා එකක් ගන්න. ඉතින් මේ වගේ ඔෆර්ස් ගැන දැනගන්න අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරලා තියාගන්න. ඒ වගේම අපේ Facebook page එක තියෙනවා. ඒකත් follow කරලා තියාගන්න. එහෙනම් ගිහින් එන්නම්. හැමෝටම 11 11 happy blast.